Python programming language එක තුළ අපි for loop එක භාවිතා කරද්දී අපි ඒ සමග නිතර භාවිතා කරන function එකක් තමයි මෙන්න මේ range function එක. range function එක අපි Python script එකක් තුළ භාවිතා කරන්නේ යම් සංඛ්‍යා කාණ්ඩයක් සකස් කර ගැනීම සඳහා. මේදී ඔබට පේනවා ඇති මම සඳහන් කරලා තියෙනවා range function is used to generate sequence of numbers. අනුපිළිවෙලට සංඛ්‍යා කීපයක් සකස් කර ගැනීම සඳහා තමයි අපි range function එක භාවිතා කරන්නේ. range function එකේ පොදුවේ අපි භාවිතා කළ හැකි කේත උදාහරණයක් වශයෙන් මම මෙහිදී අතුලත් කරලා තිබෙනවා. ඔබට පේනවා ඇති range in පසුව parameters වශයෙන් අපිට parameters තුනක් අතුලත් කරන්න පුළුවන්. මේ පළවෙනි parameter එක තමයි අපිට අවශ්‍ය කරන number range එකේ මෙහිදී output එක වශයෙන් අපිට අවශ්‍ය කරන එම number range එකේ ආරම්භක සංඛ්‍යාව මොකක්ද කියන එක. ඊළඟට අවසන් කළ යුතු සංඛ්‍යාව සහ step size යනුවෙන් හඳුන්වන්නේ මේ එක් එක් ඉලක්කම් අතර තිබෙන වෙනස එහෙම නැත්නම් මේ පරතරය මොන ආකාරයෙන්ද තිබිය යුත්තේ කියන එක. Python script එකක් තුළ මේ range function එක අපි ඇතුළත් කරද්දී ඒ සඳහා ඔබට භාවිතා කරන්නට පුළුවන් කේතයක් තමයි මම මේ දෙවනුවට ඇතුළත් කරලා තියෙන්නේ. එහිදී ඔබට පේනවා ඇති අපි parameter සඳහා අගයන් ලබා දීලා තිබෙනවා. පළවෙනි parameter එක සඳහා 1ත්, දෙවන parameter එක සඳහා 10ත්, තුන්වන parameter එක සඳහා මේ ආකාරයට 1ත් ඇතුළත් කරලා තිබෙනවා. මේන් අපි බලාපොරොත්තු වෙන්නේ output එක වශයෙන් 1 සිට 9 දක්වා ඉලක්කම් නිර්මාණය කරගන්නට 1 2 3 4 5 6 7 8 9 ආදී වශයෙන්. මොකද ඒකට හේතුව තමයි step size එක අපි ලබා දීලා තියෙන්නේ 1 වශයෙන්. ඉතින් ඒ නිසා 1 සහ 2 කියන ඒ දෙකේ වෙනස අපිට එකක් ලැබෙන්නේ. ඒක තමයි මේ step size කියන parameter එක. ඉතින් මේ ආකාරයෙන් අපිට හැකියාව තිබෙනවා range function එක භාවිතා කරලා Python script එකක් තුළ අපි දෙන සීමාව තුළ ඉලක්කම් ප්‍රමාණයක් නිර්මාණය කර ගන්නට. දැන් අපි බලමු Python script එකක් තුළ range function එක මොන ආකාරයෙන්ද අපිට භාවිතා කළ හැකි කියලා. අපිට පේනවා ඇති මම මෙහිදී නිර්මාණය කරගෙන තිබෙනවා range function.py කියන Python script එක. එහි මම කලින් සකස් කරගත්ත fruits කියන list එක අන්තර්ගත වෙනවා. මේ fruits list එකේ list items 3ක් ඔබට දැක ගන්නට පුළුවන්. ඒ සියල්ලම string values වශයෙන් උයි පවතින්නේ. එමට අවශ්‍යයි for loop එක සමග range function එක භාවිතා කරන්නට. range function එක මගින් මම බලාපොරොත්තු වෙනවා මෙම list එක තුළ ඇති එක් එක් items output එකක් වශයෙන් ලබා ගන්නට. ඉතින් ඔබ දන්නවා අපිට මේ සඳහා අපි කලින් පාඩමේදී ඉගෙනගත්ත එම කේතයම යොදා ගන්නටත් පුළුවන්. නමුත් මෙහිදී මට යම් වෙනස්කමක් සිදු කරන්නට ඕනේ. ඒ වගේම මට අවශ්‍යයි ඔබට පෙන්වන්නට මොන ආකාරයෙන්ද range function එක මෙහිදී for loop එක සමග භාවිතා කළ හැකි කියන එක. මම මුලින්ම for loop එක සකස් කර ගන්නවා. මෙහිදී මම I කියලා variable එකක් සකස් කරගෙන ඉන්පසුව එය සමග මම භාවිතා කරනවා range function එක. range function එක මගින් ඔබ දන්නවා අපිට යම් නිශ්චිත අගයන් ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. ඉතින් මේ එක් එක් item එක ලබා ගැනීම සඳහා ඔබ දන්නවා මට භාවිතා කරන්නට පුළුවන් මෙන්න මේ list එකේ නම ඉන්පසුව කොටු වරහන් තුල අදාළ item එක අපි කියනවා ඒ item එකේ index එක කියලා. එහෙම නැත්නම් index number එක range function එක ඇතුළත් කරනවා. ඉන්පසුව මට මෙහි ඇතුළත් කරන්නට පුළුවන් list එකේ නම. නමුත් list එකේ නම පමණක් ඇතුළත් කිරීමෙන් අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ මෙය range function එකේ parameter එක වශයෙන් මේ සියල්ලම number එකක් output කරන ආකාරයට ලබා ගන්නට. ඉතින් number එකක් output කරන ආකාරයට ලබා ගන්නට මට අවශ්‍යයි fruits කියන list එකේ තිබෙන item සංඛ්‍යාව ගණනය කරන්නට. ඉතින් ඔබ දැනටමත් දන්නවා ඒ සඳහා අපිට len function එක භාවිතා කරන්නට පුළුවන්. මම මෙහිදී len function එක මේ විදිහට ඇතුළත් කරගන්නවා. දැන් ඔබට පේනවා ඇති අපි range function එක මගින් මෙන්න මේ ස්ථානයේ තනි ඉලක්කමක් ගොඩනගා ගත්තා මෙම list එක තුළ තිබෙන item සංඛ්‍යාවට ගැලපෙන ආකාරයට. පසුව මම colon එක ඇතුළත් කරලා මෙහිදී මට අවශ්‍යයි print කරගන්නට මේ එක් එක් item. ඒ සඳහා මම print function එක භාවිතා කරලා මම මෙහිදී ඇතුළත් කරනවා I like to eat. පසුව අපි
කමා එකක් ඇතුළත් කරලා මෙහිදී මට අවශ්‍යයි fruits list එකේ ඇති එක් item එක මේ ස්ථානයට ඇතුළත් කරන්න. ඒ සඳහා මම fruits variable එක ඉන්පසුව එක් items ලබා ගැනීම සඳහා අපිට හැකියාව තියෙනවා කොටු වරහන් තුල මේ ආකාරයට variable එක ඇතුළත් කරන්නට. මොකද ඒකට හේතුව තමයි ඔබ දන්නවා I තුල තමයි මේ range function එක මගින් අපිට output එකක් වශයෙන් ලබා දෙන ඒ ඉලක්කම් එකිනෙක store කරගන්නේ. දැන් අපි බලමු අපිට output එක මොන ආකාරයෙන්ද ලැබෙන්නේ කියලා. මම file එක save කරලා script එක run කරගන්නවා. range function.py. අපිට පේන හැටි අපිට මෙන්න මේ ආකාරයට output එකක් ලබා ගැනීමට හැකියාව ලැබුණා range function එක භාවිතා කරලා for loop එක තුල.